වෙල්කම් කියලා පිළිගන්නවා EMoneyWithNee YouTube channel එකට. ඉතින් මත් තව තවත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝස් මම 90කට වඩා ගාලා තියෙනවා. ඉතින් මේ හැම වීඩියෝ එකක්ම බලන්න කියලා කියන ගමන් තාමත් EMoneyWithNee channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා මේ channel එකත් එක්ක එකතු වෙන්න. අද මම කතා කරන්න යන්නේ ගොඩක් ස්පෙෂල් දෙයක්. ඒක තමයි මම මතක ඇති මම කතා කරා social media marketing ගැන. හරි. social media marketing ගැන මම කතා කරා. හරිද? ඒ ටියුටෝරියල් එක බලලා නැත්නම් බලන්න. ඊට පස්සේ Facebook marketing ගැන කතා කරා. ඊට පස්සේ Instagram marketing ගැන කතා කරා. දැන් මම social media marketing ගැන අතන කතා කරන්න ගත්තේ මේ spiritual and motivation කියන niche එක. උඩ තමයි මම කතා කරන්න ගත්තේ. හරි. ඒ niche එක තමයි මම තෝරගත්තේ. Pinterest marketing ගැන කතා කරද්දී මම කතා කරේ travel කියන niche එක. හරිද? මොකද Pinterest එකේ travel තමයි මේ ගොඩක් trending වෙන මේ niche එකක්. ඒක නිසා තමයි මම travel කියන niche එක තෝරගත්තේ. TikTok marketing වලදී මම වෙන දෙයක් කරා. recipe කියන niche එක. හරි. food and recipe කියන niche එක තමයි මම තෝරගත්තේ. ඒක මම අර වෙනස් දේවල් පෙන්වන්න ඕන නිසා මම නිච්චය මාරු කරේ. හැබැයි අර මම මුලින්ම කතා කරගෙන ආවා. හරි. කොහොමද Linktree account එකක් හදන්නේ? හරිද? කොහොමද social media marketing වලට අපි enter වෙන්නේ? හරි. කොහොමද Facebook marketing කරන්නේ? Instagram marketing කරන්නේ? මෙන්න මේ තුනේදී මම කතා කරේ motivation and spirituality කියන niche එක. හරිද? motivation and spirituality කියන niche එක. ඉතින් අද මම කතා කරන්න යන්නේ opportunity එක තේරුම් ගන්න කොහොමද motivation and spirituality කියන niche එකෙන් හරහා අපි YouTube එකෙන් ගොඩ යන්නේ කියන එක ගැන. හොඳට අහන් ඉන්න මේ වීඩියෝ එක. හරිද? social media එක ගියාම YouTube උත් අයිති වෙනවා. හරිද? YouTube උත් අයිති වෙනවා. මම YouTube එකට ගිහලා මේව search කරන්න #shorts plus motivation මේ විදිහට සර්ච් කරනවා. සර්ච් කරාන් පස්සේ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් මේ මොටිවේෂන් වලට අදාළ වීඩියෝස්. හරිද? මේ තුනතරම් බලා ගන්න පුළුවන්. මේවට ලොකු views ගිහිලා තියෙන්නේ. හරිද? ලොකු views ගිහිලා තියෙන්නේ. අපි ගත්තොත් මෙන්න මේක දවසකට කලින් අප්ලෝඩ් කරලා තියෙන්නේ 6800ක් තියෙනවා views. හරිද? 6800ක් තියෙනවා views. බලන්න මෙන්න මේ වගේ මේ මොටිවේෂනල් quotes ගැන පෙන්නන්නේ. මේ views 14000 ගණක් තියෙනවා. ඔයා මම කියනකොට මෙන්න මේ channel එක කියලා බලන්න inspiration avenue කියන channel එක. මියා මේක කරන්නේ පොඩි ඔය images ටිකක් දාලා ඒකට මේ ඒ කොඩි motivational quotes ටිකක් play වෙන විදිහට හදලා තියෙන්නේ. හරි. ඊට අමතරව background music එකක් දාලා තියෙනවා. හරිද? මෙතන මේ about එකට ගිහලා බලුවොත් මම 2020 පෙබ්‍රවාරි 3 පටන් ගන්න තියෙන්නේ. හරි. මේ විදිහට 2,38,534ක් views තියෙනවා. හරිද? කරන වැඩේ හරියට කරන්න. හරි. එතකොට තමයි අතන success වෙන්න පුළුවන්. මම එක දිගට මේ views දාලා මේ videos දාලා තියෙනවා. හරිද? එක දිගට videos දාලා තියෙනවා. දැන් ඔයා වීඩියෝ එකක් අප්ලෝඩ් කරා කියලා මේක සක්සස් වෙන්න බෑ. හරිද? මේ විදිහට දිගටම consistently වීඩියෝ දාන්න ඕන. හරිද? මේකක් එතකොට මේ තව channel එක මේ පෙන්වන game channel එකක්ම තමයි ඒත් ඔය images ටිකක් අරගෙන ඒකෙන් මේ motivational quotes ටිකක් වටන විදිහට දාලා background music එකක් දාලා තියෙනවා. හරි? ඒ විදිහට තමයි මේ හදලා තියෙන්නේ. ඊට අමතරව මෙයාගේ social media account එක මෙතන link කරලා තියෙනවා මේ Instagram account එක. මේ Amazon merch account එක. හරි. ඒ දේවල් link කරලා තියෙනවා. හරිද? Amazon merch එක ගැන වීඩියෝ එකක් කරන්න ඕන. මෙන්න මේ විදිහට තමයි මේක හදලා තියෙන්නේ. හරිද? ඉතින් මේ වගේ channel එකක් ඉතින් monetization නෙමෙයි. හරිද?
මොනිටයිසේෂන් දුන්නත් නැත්නම් අපි මේකේ ටාගට් කරන්න ඕන ඇෆිලියේට් මාකටිං කියන දේ. හරිද? ඇෆිලියේට් මාකටිං කියන දේ ඉතින් මම වීඩියෝ එක හදන්නේ කොහොමද කියන එක ගැන අද මම කතා කරන්න මේ කැටගරි එකකින්. ඔයාලට මොටිවේෂනල් quotes හොයාගන්න තැනක් නැත්නම් මම site එකක් පෙන්නන්න මේ brainquotes.com කියන එකට යන්න. හරි brainquotes.com කියන එකට යන්න. මේක තමයි ඒ site එක. ඉතින් මේක බලන්න ඔයාලට ඕන තරම් ඇති තරම් මොටිවේෂනල් quotes ගන්න පුළුවන්. මම මේ මොටිවේෂනල් කියන එක ක්ලික් කරනවා. මේ බලන්න තියෙන මොටිවේෂනල් quotes කොට. හරිද? මේකෙන් ගේමක් ගහන්න බැරිද? අනිවාර්යෙන් මේ channel එක බලන්න. මේගොල්ලෝ මේ මොනවද කරලා තියෙන්නේ කියලා බලන්න. ඔයා මේකෙන් short video හදුවත් ප්‍රශ්නයක් නැහැ. හරිද? short video හදුවත් ප්‍රශ්නයක් නැහැ. ඔය short videos වලට views එනවා. මම ගත්තොත් inspirational කියන එක බලුවොත් ඒත් එහෙමයි. ඕන තරම් ඔයාලට බලා ගන්න පුළුවන්. අනිත් එක මේ popular characters අපි ගත්තොත් මාක් ට්වයින්, හරි, ඇල්බර්ට් අයින්ස්ටයින්, ඊලෝන් මාස්ක්. මේ වගේ එක අපි ඊලෝන් මාස්ක් එක එක්කල බලමු. මේ ඊලෝන් මාස්ක් කිව්වොත් අපි කියන්නේ මොටිවේෂනල් quote එක දාර්ශනික අදහස් කියන්නේ අන්නේ ඒ කිව්ව දේවල් ටික තමයි මෙතන දාලා තියෙන්නේ. තේරුණාද? ඒ වගේ. එතකොට අයින්ස්ටයින් කිව්ව දේවල් තියෙනවා මේ. තව ඔතලා කිව්ව දේවල් මේ ඕන තරම් මේකේ බලා ගන්න පුළුවන්. හරිද? ඔයා ඉතින් මේක ෂෝට් වීඩියෝ හදනවා නම් හරි Canva use කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් මම තව එකක් පෙන්නන්නම්. මෙන්න මේ invideo.io කියන මේ සයිට් එක පාවිච්චි කරන්න පුළුවන්. මේක ගැන මම වීඩියෝ එකක් කතා කරලා තිබ්බේ මීට කලින්. මේකේ අපි ගත්තොත් vertical වීඩියෝ හදන්න පුළුවන්. එතකොට wide වීඩියෝ හදන්න පුළුවන්. හැබැයි මේක ඔයාලට free version එක පාවිච්චි කරොත් watermark එක තමයි download කරගන්න වෙන්නේ. හැබැයි creative video එකක් download මේ හදා ගන්න පුළුවන් මේක හරහා. හරිද? creative video එකක් හදා ගන්න පුළුවන් මේක හරහා. මම හිතන්නේ sign උනාම trial version එකක් දෙනවා. ඒ අතර මේ වීඩියෝ ටිකක් ඔයාලා හදා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේක තියෙන්නේ. මේකත් හොඳම සයිට් එකක්. ඔයාලා වැඩක් කරනවා නම් හරිද? ඉතින් මේ විදිහට අපි බලමු කොහොමද මේක ක්‍රියේට් කරගන්න කියලා. හරි. ඔයාලට ඕන නම් short video ඕනේ. ඒක සාමාන්‍ය 16:9 aspect ratio එක තියෙන ටිකක් wide video උනත් හදන්න පුළුවන් මේ වගේ. හරි. ඒක ප්‍රශ්නයක් නැහැ. අපි බලමු Canva එකෙන් කොහොමද මේ දේවල් කරන්න කියලා. මම Canva එකට ගියා. හරිද? මම ගිහිල්ලා මෙතන ටෙක්ස්ට් එකක් දාගන්නවා. මෙන්න මේ විදිහට. හරිද? ටෙක්ස්ට් එකක් දාගෙන මේ විදිහට ටෙක්ස්ට් එකක් දාගන්නවා. මම මේක පොඩ්ඩක් එඩිට් කරනවා. මේක දාගන්නවා. motivation daily. හරි. motivation daily මම මේ පෙන්නන්නයි කරන්නේ සාම්පල් වීඩියෝ එකක් මම මේ හදන්නේ. හරිද? motivation daily කියලා හදා ගන්නවා. මේව හදාගෙන මේව දාගන්නවා. හරි. මේ ෆොන්ට් ස්ටයිල් එකක් දාගන්නවා. motivational daily ඔයාලට තව මොකක්ද මෙතන ඉමේජ් එකක් පහළ දාගන්න පුළුවන්. මම මේ පෙන්නන්න නිකන් සාම්පල් වීඩියෝ එකක් මේ හදන්නේ. හරිද? හරි. ඊට පස්සේ මම මෙතන background ගිහිල්ලා මෙතන මම background කියලා type කරනවා. background හරිද? background කියලා type කරනවා. background කියලා type කරලා බස ඕන තරම් විදිහේ background මේ වීඩියෝ බලා ගන්න පුළුවන්. හරිද? මේ විදිහේ background වීඩියෝ එක
මේ විදිහට දාන්නත් පුළුවන්. හරිද? දාලා මේකේ ෆොන්ට් එක උනත් අපිට පොඩ්ඩක් මේ විදිහට වෙනස් කරගන්නවා. මම මෙතන දාගන්නවා white කියලා. හරිද? දාගන්න මේක පොඩ්ඩක් ඇනිමේට් කරගන්නවා මේ විදිහට. හරිද? ඇනිමේට් කරගෙන මම මෙතනට හරිද? එඩ් කරනවා. මම අප්ලෝඩ් කරගත්තු වීඩියෝ එක. හරි මම අප්ලෝඩ් කරගත්තු ඉමේජ් එක. අප්ලෝඩ් කරගත්තු ඉමේජ් එක. මම මෙතනට මේ විදිහට වාට අපි ගත්තොත් මම මෙතන දාන්නම්කෝ හරි ඊලොන් මස්ක් කියලා දාන්න. හරි ඊලොන් මස්ක් කියලා දාලා මේ විදිහට හදලා හරිද? එයා කිව්ව මොටිවේෂන් quote එකක් මෙතන මම ඇඩ් කරනවා මේ විදිහට. මේ වාඩ පුළුවන් ලස්සනට හදාගන්න. මම මේ නිකන් පෙන්වන්නයි කරන්නේ. මම මෙතන ටෙක්ස්ට් එකක් ගන්නවා. ටෙක්ස්ට් එකක් අරගෙන මේ විදිහට දාගන්නවා. අරගෙන ඔයා යනවා බ්‍රේන් ක්වාර්ට්ස් එකට ගිහිල්ලා මෙතන ගන්නම් කවුද ඊලොන් මස්ක්. හරි ඊලොන් මස්ක් අරගෙන එයා කිව්ව මොටිවේෂනල් quote එකක් මෙහෙම බලනවා. ඒක මෙහෙම කොපි කරගන්නවා. කොපි කරගෙන මෙතනට පේස්ට් කරනවා. හරි පේස්ට් කරගෙන මේකේ කලර් එක දානවා white විදියට. මේ විදිහට ඔයාලට මේක හදාගන්න පුළුවන්. හරිද? මේවයි මොනිටයිස් කරගන්නවා වෙනවද නැද්ද කියන එක නෙමෙයි. ඉතින් YouTube වලින් earn කරන්න පුළුවන් එකම ක්‍රමය මොනිටයිසේෂන් විතරක් නෙමෙයි. තව ක්‍රම ගොඩක් තියෙනවා. හරිද? ඉතින් මෙහෙම හදාගෙන ඔයාලට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. හරිද? මම මේක ක්ලෝස් කරගන්නවා. ඉතින් මට මේක තමයි අද කියන්න ඕන වුණේ. ඉතින් තාමත් EMoneyWithNee YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා මම channel එකත් එක්ක එකතු වෙන්න කියලා කියනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක අප්ලෝඩ් කරලා ඔයා Digital 24 එකේ ඕන තරම් මේ ප්‍රොඩක්ට් තියෙනවා spirituality and esoterics කියන එකට අදාළව. ඉතින් ඒ ඕන ඒ ප්‍රොඩක්ට්ස් වල link ඔයාලට add කරලා ඔයාලට මේකෙන් ලොකු කමිෂන් එකකට යන්න පුළුවන්. හරිද? ලොකු කමිෂන් එකකට යන්න පුළුවන්. ඉතින් මේ දේ ගැන තමයි අද මට කතා කරන්න ඕනේ. ඉතින් තාමත් EMoneyWithNee YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ನಮ್ಮ channel එකත් එක්ක එකතු වෙන්න කියලා කියන ගමන් හරි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකම් thank you ගිහින් එන්න.